Hello, Hamotama. Welcome to the Piligan or the Tuala Hamom Game Goel Kirik Chalagada. It is my mobile games Kian, Dawasin Dawas Alutena, Evagimapi Hamom Kamati platform makeup. In the other video game Mankatagara Neane, Visa Visituna Rude, Agostumas at a Playgar and Puluan, Alutma Android Saha iOS games, the Hagana Katagara Ne, make games the Hama download link mang description Nakedala Tinoa, and I'm getting up a video Gregilama Balamu, Monadame Alutma games the Haikila. Look at people and I wonder all day, who are you and you are not the one. Let's take a game like Muscle Gun. Triple kill. This game is a multiplayer style like action first person shooter game. ඉතින් මේක අපිට ඕන කරන guns, weapons, bomb වගේ items එකතු කරගෙන enemy teams kill කරලා missions win කරන්න තමයි තියෙන්නේ. මේ game එක අපිට ගොඩක්ම ලස්සන cartoon style graphic quality එකක් වගේම pistol, machine gun, sniper rifle, shotgun, RPG වගේ powerful weapon type ගොඩක් බලා ගන්න හම්බෙනවා. ඒ වගේම මේක අපිට ප්‍රධාන game modes කිහිපයක්ම බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් හොඳ multiplayer game එකක් game එකේ controllers උනත් මාරම decent play කරලාම බලන්න. List again, how many game makers am I padding earth? Can I? Make him a good action storyline. A kick can a zombie action RPG survival game maker. ඉතින් අපිට මේ zombie city එක ඇතුලේ survive වෙලා foods weapons වගේ resources collect කරලා ඒ වගේම zombie attack වලින් බේරිලා missions play කරන්න තමයි තියෙන්නේ. ඉතින් මාරම interesting survival RPG game එකක්. මේක අපිට unique build system එකක් වගේම එක එක විදිහේ zombie monsters ලා ගොඩක් බලා ගන්න හම්බෙනවා. ඒ වගේම ගොඩක් හොඳ මට්ටමේ 3D graphic quality එකක් වගේම unique characters ලා ගොඩක් බලා ගන්න පුළුවන් zombie action game එකක්. This is the game of my PetrolHead Highway Racing. I am going to make a challenging highway racing game. ඉතින් මේක අපිට හම්බෙන ලෝන් හයිවේ එක දිගේ ට්‍රැෆික් ජෑම් එක මග හැරගෙන ඔයාගේ කාය එක ඩ්‍රයිව් කරලා ඉස්සරහට අරගෙන යන්න තමයි තියෙන්නේ. මේ ගේම් එක අපිට ගොඩක් හොඳ රියලිස්ටික් ග්‍රැෆික් සිස්ටම් එකක් වගේම ගොඩක්ම ලස්සන එන්වයරන්මන්ට් සිස්ටම් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම එක එක විදිහේ අමේසින් කාර් මොඩල්ස් ගොඩක් වගේම ඩේ ඇන් නයිට් රේසින් මිෂන්ස් ගොඩක් බලා ගන්න හම්බෙන ගේම් එකක්. ඉතින් ප්ලේ කරලා බලන්න ගොඩක් හොඳ හයිවේ කාර් රේසින් ගේම් එකක්. ලිටගේ හත්තරී ගේම් එක තමයි Legend of Catopia කියන්නේ. මේ ගේම් එක ගොඩක් fun ඒ වගේම multiplayer play කරන්න පුළුවන් fighting game එකක්. ඉතින් ඔයාලට team එකක් විදිහට මේ Catopia island එකේ travel කරලා enemy teams kill කරලා fight කරලා missions win කරන්න තමයි තියෙන්නේ. මේ ගේම් එක අපිට ගොඩක්ම ලස්සන ස්ටෝරි එකක් වගේම ඊසි කම්බැට් සිස්ටම් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක අපිට 4 vs 4 arena battle mode එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් fun වගේම challenging fighting game එකක්. ගේම් එකේ graphics වගේම controllers උනත් මාරම decent. List එකේ high win game එක තමයි Wacky worms කියන්නේ. මේ ගේම් එකත් ගොඩක් interesting 2D platformer game එකක්. ඉතින් මේක වගේ super powers use කරලා diamond, foods වගේ දේවල් collect කරගෙන අනිත් worms ලාට වැඩියෙන් high score ගහලා game එක win කරන්න තමයි තියෙන්නේ. මේක අපිට cute worm characters ලා ගොඩක් වගේම coins earn කරලා මේ worm characters upgrade කරගන්නත් පුළුවන්. ඉතින් unique concept එකක් තියෙන funny platformer game එකක්. මේක අපිට ගොඩක්ම ලස්සන colorful graphic quality එකක් වගේම ගොඩක්ම easy control system එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම relaxing soundtrack ගොඩක් බලා ගන්න පුළුවන් game එකක්. ලිස්ටේගේ පස්වෙනි game එක තමයි Street Fight කියන්නේ. මේ ගේම් එක pixel graphic quality එකක් තියෙන ගොඩක් fun 2D platformer game එකක්. ඉතින් අපිට මේ pixel world එකේ හම්බෙන ninja enemies ලා kill කරලා gold එකතු කරලා game එකේ levels ඉස්සරහට complete කරන්න තමයි තියෙන්නේ.
මේ ගේම් එක අපිට 100කට අධික amazing levels ගොඩක් වගේම different combat system එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක්ම ලස්සන 2D art style graphic quality එකක් තියෙන platformer game එකක්. ඉතින් platformer games වලට කැමති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම play කරලා බලන්න. ගේම් එකේ controllers උනත් මාරම decent. ලිස්ටේකේ හතරවෙනි ගේම් එක තමයි Badminton Clash 3 කියන්නේ. මේ ගේම් එකත් මාරම ෆන් 1 vs 1 sport multiplayer game එකක්. ඉතින් මේක අපිට බැඩ්මින්ටන් සෙල්ලම් කරන්න තමයි තියෙන්නේ. ඔයා වගේම තවත් රියල්ම ප්ලේයර් කෙනෙක් එක්ක. ඉතින් මාරම ෆනි 3D බැඩ්මින්ටන් game එකක්. මේක අපිට යුනික් බැඩ්මින්ටන් characters ගොඩක් වගේම මේ ප්ලේයර්ව අපිටම ගැල්පෙන විදිහට customize කරගන්නත් පුළුවන්. ඉතින් භෞතික විද්‍යාවත් එක්ක යන ඒ වගේම ගොඩක්ම ලස්සන 2D graphic quality එකක් තියෙන multiplayer game එකක්. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම ප්ලේ කරලා බලන්න. මේ ගේම් එකෙත් අපිට ගොඩක්ම ඊසි කන්ට්‍රෝල් සිස්ටම් එකක් බලා ගන්න පුළුවන්. ලිස්ටේකේ තුන්වෙනි ගේම් එක තමයි ට්‍රක් ඇන් බර්න් කියන්නේ. මේ ගේම් එක PC එකේ මොබයිල් වර්ෂන් එකක් විදියට රිලීස් කරපු ඩ්‍රිෆ්ට් ඇන් රේසින් ගේම් එකක්. ඉතින් මේක අපිට හම්බෙන country road track වල time lapse විදියට drag and drift racing විදියට ඒ වගේම multiplayer විදියට missions play කරලා race යන්න තමයි තියෙන්නේ. ඒ වගේම ඔයාට ඔයාගේ යාළුවොත් එක්ක එකතු වෙලා මේ game එක play කරන්නත් පුළුවන්. ඉතින් ගොඩක් fun වගේම crazy car racing game එකක්. මේක අපිට ප්‍රධාන racing track 6ක් වගේම powerful vehicles ගොඩක් බලා ගන්න හම්බෙනවා. ඉතින් මාරම interesting game එකක්. game එකේ controllers උනත් මාරම decent. ලිස්ටේකේ දෙවෙනි ගේම් එක තමයි Contra Tournament කියන්නේ. මේ ගේම් එක battle royale style එකක් එක්ක යන ගොඩක් හොඳ action third person shooter game එකක්. ඉතින් අපිට මේකේ ඕන කරන guns, weapons, vehicles වගේ දේවල් එකතු කරගෙන ප්‍රතිවාදී enemies ලාවත් kill කරගෙන online මරා ගන්න තමයි තියෙන්නේ. ඉතින් PUBG, Free Fire වගේම ගොඩක් හොඳ battle experience එකක් ගන්න පුළුවන් battle royale game එකක්. මේ ගේම් එකෙත් අපිට අනිත් battle royale games වල තියෙන unique gun models ගොඩක් වගේම 3D graphic quality එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම sound quality එකත් ගොඩක් හොඳ මට්ටමක තියෙන third person battle royale game එකක් try කරලම බලන්න. ලිස්ටේකේ පළවෙනි ගේම් එක තමයි Auroria Playful Journey කියන්නේ. මේ ගේම් එක ඕපන් වර්ල්ඩ් කැටගරියට වැටෙන ගොඩක් හොඳ ෆැන්ටසි සර්වයිවල් ගේම් එකක්. ඉතින් අපිට මේ ෆැන්ටසි වර්ල්ඩ් එකේ ට්‍රැවල් කරලා ෆුඩ්ස්, වෙපන්ස්, වැලියුබල් අයිටම්ස් වගේ රිසෝර්සස් එකතු කරගෙන ඒ වගේම එනිමි ටීම්ස් වලින් බේරිලා ගෙවල් වගේ දේවල් හදාගෙන සර්වයිව් වෙන්න තමයි තියෙන්නේ. මේක අපිට ගොඩක් හොඳ ෆැන්ටසි ස්ටෝරි ලයින් එකක් වගේම රියලිස්ටික් එන්වයරන්මන්ට් සිස්ටම් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක්ම යුනික් ක්‍රාෆ්ට් ඇන් බිල්ඩ් සිස්ටම් එකක් වගේම ලාජ් ඕපන් වර්ල්ඩ් මැප් එකක් තියෙන ගේම් එකක්. ඉතින් සර්වයිවල් ගේම් ප්ලේ කරනවා නම් ප්ලේ කරලම බලන්න. ගොඩක් හොඳ ෆැන්ටසි සර්වයිවල් ගේම් එකක්. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් අපි කතා කරේ 2023 අවුරුද්දේ අගෝස්තු මාසෙට ප්ලේ කරන්න පුළුවන් අලුත්ම Android සහ iOS games 10ක් ගැන. ඉතින් වීඩියෝ ගුණ නැනම් මතකදෝ ලයික් කරන්න. ඒ වගේම ගේම් ගෝයල් කිරු channel එකත් subscribe කරලා bell icon එකත් click කරලා තියාගත්තොත් මේ වගේ වීඩියෝස් හැමෝටම කලින් ඉස්සරහටත් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි ආයමත් දවසක මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. We'll be right back.